Harus ya, Harigan. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා අදනිය දුල පුතල හැම දෙනාටම දෙමව්පියන්ට නිදුක් නිරෝගී බව ප්‍රාර්ථනා කරනවා. ඔන්න අද අපි සමනල දැනුම පත්‍ර පන්තියෙන් තවත් පාඩමක් එක්ක මුණ ගැහෙනවා. විභාගයේ ලංලං වෙනකොට අපට පුළුවන් වෙන්නට ඕන විභාගයේ පිළිබඳ අනාවැකියක් හදාගන්න. එහෙම නැතිනම් නොවරදින ඉලක්කයක් හදාගන්න. සමහර යාළුවෝ ඉන්නවා විභාගයේ ලං වෙනකොට එයාට ගන්න පුළුවන් ලකුණු ගන්න හරියටම කියා ගන්න. එයා අනුමාන කරනවා ඒක. තේරුණා නේද? ඉතින් ඒ වගේ හැම කෙනෙකුටම පුළුවන් නම් තමන්ගේ විභාගයේ ගැන අදහසක් හදාගන්න, ඉලක්කයක් හදාගන්න, ඒ වගේම තමයි තමන්ගේ නොවරදින ප්‍රතිඵලය ගැන අනුමානයක් හදාගන්න ඒක ඉතාම වටිනවා. හැබැයි ඒක කාටවත් නිකන් ඉඳලා කරන්න බෑ. ඒක කරන්න පුළුවන් වෙන්නේ හොඳ සූදානමක් තිබුණොත් විතරයි. අද අපි කතා කරන්නේ සමනල දැනුම පත්‍ර පන්තියේ ගණිත පාඩම් වලින් කාලය පිළිබඳ පාඩම. කාලය පිළිබඳ පාඩම පළවෙනි පත්‍රයට වගේම දෙවෙනි පත්‍රයට ප්‍රශ්න නිර්මාණය කරනවා. ඒ නිසා අපි කාලය පිළිබඳ පාඩමෙන් විභාග ප්‍රශ්න වලට අවශ්‍යම ටික සමනල දැනුම පත්‍ර පන්තිය හරහා කතා කරන්න හිතුවා. පුතාලා පත්‍ර පන්ති අදාළ පාඩමට නියමිත අභ්‍යාස කරලා සම්පූර්ණ කරගෙන ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. ඔන්න එහෙම නැති අය මාත් එක්කම හරි කමක් නැහැ. හරි හරියට මේ අභ්‍යාස සම්පූර්ණ කරගන්නට ඕන. ඒ වගේම තමයි මෙවර කලාපයේ සමනල පන්හිද, ඒ කියන්නේ අපේ රචනා අතිරේකයේ පස්වෙනි මාතෘකාවත් අපි අද කතා කරනවා. එහෙනම් වැඩ පටන් ගමු. සතුටින් අපි වැඩ කළොත් අපට ඕනෑම දෙයක් හොඳින් ඉගෙන ගන්න මතක තියාගන්න පුළුවන් වෙනවා. ඒ නිසා සතුටින් වැඩ කරන්න අපි පුරුදු වෙන්න ඕනේ. හරි. එහෙමනම් අපි සතුටින් පටන් ගමු අපේ පාඩම. කාලේ පාඩමේදී අපි මොනවා ගැනද සැලකිලිමත් වෙලා තියෙන්නට ඕනේ? කාලේ පාඩමේදී අපි මොනවා ගැනද සැලකිලිමත් වෙන්න ඕනි කියලා දැන් ඔන්න දුල පුතාලා හොඳින් දන්නවා. පුතාලට පත්‍ර පන්තියේ අදාළ ලිපිය දැන් ඔන්න තියෙනවා. පළවෙනියෙන්ම තියෙන්නේ පුතේ වේලාව නිරූපණය කරන්න පුළුවන් මේ. දැන් අපි දන්නවා සාමාන්‍ය භාවිතාව තුළ අපේ ගෙදර බිත්තියේ එල්ලලා තියෙන ඔරලෝසුව ගත්තොත්, එහෙම නැත්නම් අම්මා තාත්තා පුතා දුව අතේ පදින ඔරලෝසුව ගත්තොත්, එහෙමත් නැතිනම් පාර යනකොට සමහර තැන්වල නගර මැදේ ඔරලෝසු කණුවක මහ විශාල උස ඔරලෝසු කණුවක දන්නවද පුතාල එකට හරි ලස්සන නමක් තියෙනවා. ඒ තමයි හෝරා ස්තම්භය. මොකද්ද හෝරා ස්තම්භය? හෝරා ස්තම්භය කියන්නේ මොකද්ද? හෝරා ස්තම්භය කියන්නේ පුතේ ඔරලෝසු කණුව කියන එකම තමයි. හෝරා ස්තම්භය කියන්නේ ඔරලෝසු කණුව කියන එකම තමයි. එතකොට ওই හෝරා ස්තම්භයක තියෙන ඔරලෝසුවක්. දැන් පුතාලා බොහෝ වෙලාවට මාර්ගගත ක්‍රමයට ඉගෙන ගන්නවා, ඔන්ලයින් පන්ති වලට සම්බන්ධ වෙනවා. මේවායිදී අපි උපකරණ පාවිච්චි කරනවා. පරිගණකය, ලැප්ටොප් යන්ත්‍රය, එහෙමත් නැත්නම් ටැබ් යන්ත්‍රයක්, එහෙමත් නැත්නම් අම්මගෙන් තාත්තගෙන් ජංගම දුරකථනය, සුහුරු දුරකථනය, ස්මාර්ට්ෆෝන් එක අරගෙන අපි පන්ති වලට සම්බන්ධ වෙනවා. එතකොට මේ උපකරණ වල ඔරලෝසුව තියෙනවා. එනිසා අපිට දැන් ඔරලෝසු ඕනෑ තරම් හොයා ගන්න පුළුවන්. අපිට පුළුවන් වෙලා තියෙන්න ඕන සාමාන්‍යයෙන් අපි භාවිත කරන පැය 12ක් නිරූපණය කරන ඔරලෝසුව වගේම පැය 24ක් නිරූපණය කරන ඔරලෝසුව තුළ මොනවද භාවිත වෙන ඉලක්කම් කියලා හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕන. පුතාලා මේ අභ්‍යාසය කරලා ඇති කියලා මම විශ්වාස කරනවා. පහත දැක්වෙන වෘත්ත තුළ ඔරලෝසු වේලාවන් දක්වන්න. ඔරලෝසු වේලාව. ඒකින් අදහස් වෙන්නේ ඔන්න බලන්න අපි ගමු මේ පැය 12 ඔරලෝසු. එතකොට අපි දන්නවා 12 තියෙනවා. 12ට හරි කෙලින් පහල 6 තියෙනවා. ඒ වගේම තමයි දකුණු අත පැත්තේ 3 තියෙනවා. ඊට අනිත් පැත්තේ 9 තියෙනවා. මේක ප්‍රධානයි. වෘතයක
හරි මැදි අපි බෙදුවොත් හතරට අපට 12ක් 6ක් 3ක් 9ක් එකිනෙකට මුහුණ පාගෙන ඉන්න බව පේනවා. ඊට අමතරව 1 2 4 5 මෙතන 7 8 10 11 හරි සරලද? ඔන්න අපි ඔරලෝසු මුහුණතේ පැය 12 ඔරලෝසු නිරූපණය කරගත්තා. දැන් මේ පැය 24 ඔරලෝසු වලට ගියපුවාම පුතේ ඔය එකලව තියෙන්නේ කීයද? එයි දැන් බලන්න සාමාන්‍යයෙන් ගත්තොත් මධ්‍යම රාත්‍රී 12 පහ වුණාම ඊළඟට උදා වෙනවා 1. එතකොට මධ්‍යම රාත්‍රී 12 පසුව 1 නිරූපණය වෙනකොට තව විදිහකින් කියනවා නම් පැය කටුව 1 ඉලක්කමට සහ මිනිත්තු කටුව 12 ඉලක්කමට සම්බන්ධ වෙලා පිහිටියාම අපි කියන පාන්දර 1යි අලුයම 1යි. තව පැත්තකින් අපිට මේක කියන්න පුළුවන් දවස ආරම්භ වෙලා පැය 1ක් ගත වෙලා තියෙනවා. තව පැයකින් 2යි. ඔහොම ඔහොම ගිහිල්ලා මේ පැය කටුව 12 ඉලක්කමට ආවහම එකෙන් කියවෙනවා දවස පටන් අරගෙන පැය 12ක් ගත වෙලා තියෙනවා කියලා. ඒ කියෙබද දවල් 12ට. ඊට පස්සේ අපි ආපහු කියන්නේ දවල් 1, දවල් 2, හවස 3, හවස 4, හවස 5, හවස 6, රාත්‍රි 7, රාත්‍රි 8, රාත්‍රි 9, රාත්‍රි 10, රාත්‍රි 11, මධ්‍යම රාත්‍රි 12. ඔකේ සාමාන්‍ය කටවරෙන් අපි කියන්නේ පුතේ දැන් අර දහවල් 12 නැත්තම් මධ්‍යාහන 12. ඒකට කියන්නේ මොකද්ද? මධ්‍යාහන. බලන්න වචනේ මතකද කියලා. මධ්‍යාහන 12. මධ්‍යම දවල් කියන්නේ. මධ්‍යම රාත්‍රි 12ක් තියෙනවා. දැන් මේ මධ්‍යාහන 12න් පස්සේ උදා වෙන්නේ ඊළඟට දහවල් එකනේ සාමාන්‍ය කටවහරේ. පැය 24 ක්‍රමයට බැලුවොත් 12ට පස්සේ ඉතින් කීයද? 13. 12ට පස්සේ 13. ඇත්තම කිව්වොත් එහෙනම් මෙතන තියෙන්නේ 13. ඒක හැබැයි අපි මීටත් වඩා හොඳයි. දැන් අපි මේක පැය 12 ඔරලෝසුවේ නිරූපණය කරපු නිසා අපි ලියමු පැය 24 ඔරලෝසුවේ කොහොමද අපි මේක නිර්මාණය කරන්නේ කියලා. ඒකත් අර විදිහම තමයි පුතේ. පැය 12 ඔරලෝසුවක වගේ පැය 24 ඔරලෝසුවත් පටන් ගන්න එකෙන් කියමුකෝ. 2 3 4 5 6 7 8 9 10 11 12. මේ 12 කියන්නේ දහවල් 12, මධ්‍යාහන 12. ඊට පස්සේ මොකද වෙන්නේ? 13. දහවල් 1 කියන්නේ 13. 2 කියන්නේ 14. 3 15. 16. 17. හවස 6 කියන්නේ 18. නේද? 19. 20. 21. 22. 23. ඔන්න දැන් 23 ඉවර වෙලා පැය කටුව මේ මධ්‍යම රාත්‍රියේ 12 ළඟට ආවහම පැය කටුවක් 12 ළඟට ඇවිල්ලා මිනිත්තු කටුවක් 12 ළඟට ආවහම ඒකෙන් කියවෙනවා දැන් පැය 24ම ඉවරයි කියලා. 11 ඉඳන් 12 වෙනකොට ඒ පැය හරිනේ. එතකොට 12 වෙනකොට ඒකෙන් කියවෙනවා පැය 24 ඉවරයි. එහෙනම් ඊළඟට මොකද වෙන්නේ? මෙතන තියෙන පුතේ බින්දු දෙකක්. බින්දු දෙකක් තියෙනවා. බින්දු දෙකයි ආයි මිනිත්තු ගත්තොත් ඒත් එහෙම. කොහොමද තියෙන්නේ? මේක විභාග ප්‍රශ්නයකට ඉතා වැදගත් වෙනවා. මෙතන 32ක් තියෙනවා. 32ක් තියෙනවා. සාමාන්‍ය විදිහට බින්දු තමයි තියෙන්නේ. මේක මධ්‍යම රාත්‍රී 12 පහු වෙලා, ඒ කියන්නේ 11 පහු වෙලා 12 සම්පූර්ණ වුණ ගමන් ඊළඟ තත්පරයේදී මේක තමයි පෙන්වුම් කරන වෙලා. දැන් එහෙනම් පුතාලට මේ විදිහට පැය 24 ඔරලෝසුව නිර්මාණය කරගන්න පුළුවන්. පැය 12 ඔරලෝසුව වගේම. හරි නේද? හරිද බලන්න හැමෝම නිවැරදිද? හරි. එහෙමනම් අපි යමු අපේ පාඩමේ ඊළඟ අදහසට. ඊළඟට තියෙන මොකක්ද? පැය 12 ඔරලෝසු ක්‍රමයෙන් හා පැය 24 ඔරලෝසු ක්‍රමයෙන් වේලාව යොදමින් පහත වගව සම්පූර්ණ කර. දැන් මේ කියන්නේ දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් පැය 12 ඔරලෝසුවක
එකම ඉලක්කම අපි දේවතාවක් භාවිත කරනවා. උදාහරණයක් හැටියට ගත්තොත් පාන්දර 1, අලුයම 1. ඒ වගේම අපි දහවල් 1 කියලා කියනවා. දැන් 8ට එන්නම් මම කියලා ගියාම මම නා 8ටද? උදේ 8ටද නැහැ 8ටද? කියලා අහනවා නේ. උදේ 8ටද නැහැ 8ටද? 8 කියලා නිකන් කියනවා. එනිසා අපි සාමාන්‍ය පුරුදු වෙනවා ලියද්දි කියද්දි එකම ඉලක්කමෙන් වේලාවන් දෙකක් කියනවා. වේලාවන් දෙකක් කිව්වට ඒ වේලාවන් දෙක අපි වෙන වෙනම හඳුන්වනවා උදේ වරුවේද හවස් වරුවේද නැත්නම් පෙරවරුද පස්වරුද උදේද රෑද කියලා. දැන් ඒක උඩ බලන්න පෙරවරු 8 තියෙනවා. පස්වරු 8 තියෙනවා. ඒ එකම ඉලක්කමෙන් වේලාවන් දෙකක් කියනවා. පෙරවරු පස්වරු කියන එකෙන් තමයි අපි මේ වේලාවන් දෙකේ වෙනස හඳුනාගන්නේ. නමුත් මේක පැය 24 ඔරලෝසු ක්‍රමයට කියපුවාම එහෙම වෙන්නේ නැහැ. දැන් සාමාන්‍යයෙන් අපි ලියන්නේ අනිත් එක තමයි ඉතාල වැදගත්. පුතාලට පේනවද පැය 12 ඔරලෝසු ක්‍රමයේ නැත්නම් සාමාන්‍ය ක්‍රමයේ කියලා සාමාන්‍ය ක්‍රමය කියලා. පැය 12 ඔරලෝසු ක්‍රමයේවත් සාමාන්‍ය ක්‍රමයෙන් වේලාව දක්වද්දී පෙරවරු 8 වේලාව නිරූපණය කරා. එතකොට 8 ඉලක්කමයි තිතයි බිංදු දෙකයි. පෙරවරු කියන වචනය. ඒකම පස්වරු කියන තැනට ආවා අටේ ඉලක්කමයි තිතයි බිංදු දෙකයි. දැන් පුතේ පැය 24 ක්‍රමයට යනකොට එහෙම කතාවක් නැහැ. පෙර සාමාන්‍ය ක්‍රමයට ලියද ඉලක්කම් 3ක් වුණාට පැය 24 ඔරලෝසු ක්‍රමයෙන් වේලාව නිරූපණය කරනකොට ඉතාම වැදගත් දෙයක් තියෙනවා. මොකද දන්නවද? ඉලක්කම් 4ක් ඕනමයි. ඉලක්කම් 4කින් තමයි වේලාව නිරූපණය කරන්නේ පැය 24 ඔරලෝසු ක්‍රමයට. ඒ විතරක් නෙමෙයි. පැය සහ මිනිත්තු වෙන්කරන අනිවාර්යෙන්ම තිත් දෙකක් යොදා ගන්නවා. තිත් දෙකක් මැද යොදා ගන්නවා පැය සහ මිනිත්තු වෙන්කරන. දැන් බලන්න එතකොට පැය 24 ඔරලෝසු ක්‍රමයෙන් පෙරවරු වට ලියන්නේ කොහොමද? බිංදුවයි 8යි තිත් දෙකයි බිංදු දෙකයි. දැන් ඉලක්කම් හතරක් තියෙනවා. ඔය පාන්දර වෙලාවල් 1 2 3 4 5 6 7 8 9. 9 වෙනතුරු වේලාව දක්වද්දී අපට පෙරවරු වේලාවක් නම් 9 විතරක් ලියන්න බෑ. බිංදුවත් ලියන්න වෙනවා පැය 24 ඔරලෝසු ක්‍රමයෙන් ලියන්න. ඇයිද දන්නවද? එහෙම වුණොත් විතරයි පැය 24 ක්‍රමයේ ලියන සම්මත ක්‍රමයට මේක ගැලපෙන්නේ. පරිගණකයක් තුල හෝ වෙනත් ඕනෑම තැනක පැය 24 ඔරලෝසු ක්‍රමයෙන් වේලාව දක්වද්දී ස්ථාන හතරක් තියෙනවා. ස්ථාන හතර ගොඩනැගෙන නිර්මාණය වෙන්න ලියවෙන්න ඕනමයි. දැන් ඊළඟට පස්වරු වටන වැඩමර මොකද කරන්නේ? එතකොට අර අපි ඇඳගත් ඔරලෝසුවත් අපි දැක්කා 8ට අනිත් පැත්තෙන් තියෙන 20 නේද? 20. 20යි තියෙන්නේ. දැන් බලන්නකො. දැන් මෙතන මේ පෙරවරු පස්වරු කියන එක ඉවත් කළොත් මොකද වෙන්නේ? දෙකම සමානයි නේද පුතේ? දෙකම සමානයි. 8යි තිතයි බිංදු 2යි 8යි තිතයි බිංදු 2යි. දෙකම සමානයි. දැන් ඒ නිසා තමයි පෙරවරු පස්වරු කියන්නේ. දැන් මෙතන පැය 24 ක්‍රමයේ ලියනකොට පෙරවරු පස්වරු කියලා කතාවක් ලියන්නේ නැහැ. නමුත් අපිට වෙනස හොයන්න පුළුවන්. 12ට අඩු වර්ගයක් නම් ඒක අනිවාර්යයෙන්ම පෙරවරු වෙලා. 12ට අඩු වර්ගයක් නම් පෙරවරු වෙලා. 12ට වැඩි වර්ගයක් නම් 12ට වැඩි වර්ගයක් නම් ඒක පස්වරු වෙලාවක්. එතකොට අපි 12 13 14 තොර අපි දානවා. දැන් ඔන්න එහෙනම් මෙතන තියෙනවා 10 30. 12ට අඩුද වැඩිද? 12ට අඩුයි. 12ට අඩුයි නම් අපි දැනගන්න ඕනේ මේ තියෙන්නේ පස්වරු වෙලාවක් කියන්නේ. මම මේ කට වැඩේ මතලා දාන්න. දැන් 10යි 30 තියෙන්නේ. 10යි 30 කියන්නේ 12ට අඩුයි. එහෙනම් අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ මෙතන කියන්නේ මොකක්ද? පෙරවරු. පෙරවරු 10යි 30. පෙරවරු 10යි 30. පස්වරු 4යි 40 තියෙනවා. පැය 24 ක්‍රමයට එනකොට පස්වරු කියන වචනේ ඕන්නේ නැහැ. පස්වරු 4 නම් කීයද අගය? බලන්න 13 ඉඳලා එනකොට
දාසය නේද? දාසය. එහෙනම් දාසයයි 32යි 40. 16යි 32යි 40. 16යි 40 කියුවහම අපි දන්නවා හවස 4යි 40 කියලා. හවස 4යි 40. ඊළඟට තියෙනවා 13යි 10යි. 12ට වඩා වැඩි. එහෙනම් පෙර අවුරුදු පස්වරුද? පස්වරු. පස්වරු 1යි 10යි. පස්වරු 1යි ගණිතු 10යි. දැන් තේරුණා නේද? දැන් සිංහල ක්‍රමයට තමයි පුතේ සාමාන්‍යයෙන් ගත්තොත් අලුයම, පාන්දර, උදේ, පෙරවරු, මධ්‍යාහ්න නේද? ඊළඟට දවල්, ඊළඟට පස්වරු, ඊළඟට සවස, රාත්‍රී, මධ්‍යම රාත්‍රී වචන කීයක් තියෙනවද? ඉංග්‍රීසි ක්‍රමයෙන් ලියද්දී AM, OPM ඒ දෙක එකක්වත් නැතුව 24 ක්‍රමයෙන් ලිව්වහම මොකක්වත් නැහැ. පැහැදිලිද? හරි. ඔන්න එහෙනම් අපි මෙතන වේලාවල් නිරූපණය කරා. නිරවුල් නේද? නිරවුල් තියනද කියලා බලන්න තමන්ගේ. දැන් ඊළඟට 22යි 5යි. 22 කියනවා අපි දන්නවා 12ට වඩා වැඩි. එහෙමනම් ඒක පස්වරු වෙලා. දැන් උදාරාත්‍රිද? රාත්‍රි. රාත්‍රි 10යි මිනිත්තු 10යි මිනිත්තු 5යි. ඒක අපිට 0.5 ලියන්නත් පුළුවන්. 0 නැතුව 5 ලියන්නත් පුළුවන්. පැහැදිලිද? පස්වරු 3යි 20. පස්වරු නම් 15 නේද? 15යි 32යි 20. පෙරවරු 7යි 5. පෙරවරු 12ට අඩුයිනේ 0.7යි 0.5. මධ්‍යාහ්න 12යි. ඒ කියන්නේ දහවල් 12. එතකොට 12යි 32යි 0.2. මධ්‍යම රාත්‍රී 12. 12 කියන්නේ මේ වාරේ මිනිත්තු 50යි. එතකොට අපි කියනවා කීයද? බින්දු දෙකයි 32යි බින්දු දෙක. පැහැදිලිද? හරි නේද? ඔන්න බලන්න. ඊට පස්සේ අපිට පුළුවන් වෙන ඉතාම වැදගත් දෙයක්. මේ කාලය එකතු කිරීම සහ අඩු කිරීම කියන එක අනෙත් අගයන් සංඛ්‍යා හෝ වෙනත් තොරතුරු එකතු කරනවට අඩු කරනවට වඩා ගොඩාක් වෙනස්. ඒකට හේතුව තමයි දැන් අපි දන්න සාමාන්‍ය සංඛ්‍යාවක් ගත්තොත් එක ස්ථාන, 10 ස්ථාන, 100 ස්ථාන, 1000 ස්ථාන, 10000 ස්ථාන ඔහොමනේ තියෙන්නේ. ඒ නිසා එක ස්ථානයට වැඩි වුණහම එක ස්ථානයට වඩා වැඩි වුණාම අපි කරන්නේ ඒක 10 ස්ථානෙට අරගෙන යනවා. 10 ස්ථානයේ සීමාව වැඩි වුණාම 100 ස්ථානෙට අරගෙන යනවා. 100 ස්ථානෙට වැඩි නම් 10 ස්ථානෙට අරගෙන යනවා. ඒතකොට හැම වෙලාවෙම එක ස්ථානෙට වැඩි වෙලා ගෙනියන්නේ 10ක්. 10 ස්ථානෙට වැඩි වෙලා ගෙනියන්නේ කීයක්ද? ඒ පැත්තට යනකොට ඒක 100 ගොඩ වෙනවා. නමුත් පැය මිනිත්තු එකතු කරද්දි හෝ අඩු කරද්දි ඊට වඩා ටිකක් වෙනස්. මොකද හේතුව පැය සහ මිනිත්තු තමයි දෙවර්ග. මිනිත්තු වල එක ස්ථානයේ 10 ස්ථානයේ තියෙනවා. එතකොට ඊට වඩා අපිට එළියට යවන්න හෝ එළියෙන් ගන්න නැත්නම් එහා පැත්තට යවන්න හෝ එහා පැත්තෙන් ගන්න උනොත් අපි හොඳට මතක තියාගන්න ඕන අපි යවන්නේ පැය ගොඩට. අපි ගන්නේ පැය ගොඩෙන් යවනවා නම් යවන්නේ පැය පැත්තට ගන්නවා නම් ගන්නේ පැය පැත්තේ. එතකොට යවන්නේ මිනිත්තු පැත්තෙන් පැය පැත්තට ගන්නේ පැය පැත්තෙන් මිනිත්තු පැත්තට. කොහොම නමුත් අපි දැනගන්න ඕන අපි යවන්නේ මිනිත්තු 60ක් හෝ ඊට වඩා වැඩියෙන් තියෙන වෙලාවක තමයි යවන්නේ මිනිත්තු 60ක්. මිනිත්තු 60ක් පැය පැත්තට යවනවා. එතකොට පැය එකක් පැයපැත්තෙන් ගන්නකොටත් අපි දැනගන්න ඕන පැය එකක් ගත්තට මිනිත්තු පැත්තට එනකොට ඒක මිනිත්තු 60ක් වෙනවා. ඒ 60 10 ස්ථානයේ 10යි 1 ස්ථානයේ 0යි. කොහොමයි වෙන්නේ? දැන් අපි බලමු නිකන් මේ අභ්‍යාසය කරලා මෙතන එකතු කරන්න තියෙන්නේ. පැය 5යි මිනිත්තු 30යි
පැය දෙකයි මිනිත්තු 10යි එකතු කරන්නයි තියෙන්නේ. දැන් බලන්න 0යි 0යි 0යි. 3යි 1යි 4යි. දැන් බලන්න 60ට වඩා වැඩිද? නෑ 60ට වඩා වැඩිද? 5යි 2යි 4යි. එහෙනම් ඔන්න පළවෙනි සංඛ්‍යා එකතු කිරීමේදී පැය 7යි මිනිත්තු 40 ආවා. දෙවෙනි එකට මම බලන්න 5යි 5යි 10යි. 10ෙන් 0යි 1ක් ඉතිරි. ඒක අරගෙන මෙතන 4යි. 4යි 4යි කීයද? 4යි 4යි 8යි. වෙනම ලියුවොත් මේ බලන්න. 4යි 0යි 4යි 4යි 8ක් ආවා. 8ක් කියන්නේ පුතේ 60ට වැඩිනේ. 8ක් කියන්නේ 60ට වැඩි. එහෙනම් අපි මොකද කරන්නේ? 60ක් අඩු කරමු. අර මම වෙනම කියලා පෙන්නන යම් දෙයක. බිඳුවෙන් බිඳුව බිඳුවයි. 8ෙන් 6ක් 2යි. එතකොට අර අයින් කරපු 6 අපි පැය පැත්තට අරන් යනවා. ඇත්තම ගත්තොත් මේ දැනටත් අපි 5යි 5යි 10යි 10යි බිඳුව ලියලානේ. එනිසා මේ පැත්ත අපි අමතක කරමු. මම මේ ඉරකින් කබලක දාන එක ස්ථාන පැත්ත අයින් කරමු. දැන් මොකද කරලා තියෙන්නේ? 80ෙන් 60ක් අඩු කරලාද 8ෙන් 6ක් අඩු කරලාද? 8ෙන් 6ක් අඩු කරලා 10 ස්ථානයේ 6 කියන්නේ 60 තමයි. 10 ස්ථානයේ 8 කියන්නේ 80 තමයි. අපි දන්නවා ඉලක්කමෙන් නිරූපිත අගය සොයන්න. කොහොම නමුත් පුතේ ඒ 10 ස්ථානයේ එකතුව 6 හෝ 6ට වඩා වැඩිද? 6ක් වුණා නම් එහෙමම අරගෙන යනවා පය පැත්තට අතන බිඳුව යොදලා 6ට වඩා වැඩි ගන්නක් නම් ඒකෙන් 6ක් ගන්නවා ඉතුරු ටික ලියන. එහෙනම් ඔන්න බලන්න මම කතා කරන මෙහෙම 5යි 5යි 10ෙන් බිඳුවයි. එකක් ඉතුරුයි. ඒක අරගෙන යනවා ඊළඟ තැනට. 3 ළඟට 4යි එතකොට 4යි 4යි 8යි. 8ෙන් 6ක් ගන්න. 8ෙන් 6ක් ගත්තාම ඉතුරු වෙන්නේ 2යි. 8ෙන් 6ක් ගත්තාම ඉතුරු වෙන්නේ 2යි. 8ෙන් 6ක් ගත්තට අපි ඒක පැය පැත්තට යනකොට එකක් හැටියට තමයි ගන්න. එහෙනම් මොකද කරන්නේ? 4යි 4යි 8යි 8ෙන් 6ක් ඉතුරු 2යි. එක මෙතෙන් තියෙනවා. එක මෙතෙන් දෙනකොට 7ට 1ක් 8. මිනිත්තු 60ක් ගියාවට නැත්නම් 10 ස්ථානයේ 6 ආවට 6 එකක් ආවට මෙතෙන් නෝට 1යි. එහෙනම් මෙතන 8යි. 8යි 4යි කීයද? 12යි. පැය 12යි මිනිත්තු 20ක්. 7යි 35යි 4යි 45යි එකතු කළාම පැය 12යි මිනිත්තු 20යි. පැහැදිලිද? එතකොට අපි යමු ඊළඟට බලන්න 5යි 5යි 10යි 10ෙන් බිඳුවයි එකක් ඉතුරු වෙනවා මෙතන 5යි 5යි 1යි 6යි 6ෙන් 6ම ගත්තාම මේ පැත්තේ බිඳුවයි මේ පැත්තේ උඩ 11 අපි 1යි බිඳුවට එකක් එකතු 1යි 3යි 4යි 1යි 14 එක 14 පැය 14යි පැය 10 වෙලාව කිව්වොත් මේක වෙනස් වෙන්න පුළුවන්. පැය 10 දැනට එකතු කරපු නිසා වෙනම ලියා පැය 14යි. පැහැදිලිද පුතාලාට? ඔව්. එතකොට අපි ඉගෙන ගත්තේ මිනිත්තු පැත්තෙන් පැය පැත්තට රැගෙන යන්න. මිනිත්තු පැත්තෙන් පැය පැත්තට රැගෙන යන්න. ඒකම තමයි පුතේ ආපහු අඩු කරද්දි සිද්ධ වෙන්නේ. අඩු කරද්දි මොකද වෙන්නේ බලමු අපි. පළවෙනි ප්‍රශ්නේ පැහැදිලි බිඳුවෙන් බිඳුවක් බිඳුවයි 3ෙන් 2ක් 1යි. 4ෙන් 2ක් 2යි. කිසිම ප්‍රශ්නයක් නැහැ සාමාන්‍ය විදියට අපි අඩු කරා. ඊළඟ තරණය මේ බිඳුවෙන් බිඳුවක් බිඳුවයි. හරි ප්‍රශ්නයක්. 1 න් 3ක් පුළුවන්ද? 1 න් 3ක් බෑ. සාමාන්‍ය එකතු කිරීම අඩු කිරීම වලදී නම් 1 න් 3ක් බෑ. එහා පැත්තෙන් ගන්න. එතකොට 11යි. 11 වෙන්නේ එහා පැත්තෙන් ඉන්නේ 10ක්. 11 න් 3ක් අඩු කරලා. හැබැයි මෙතන තියෙන ප්‍රශ්නේ එහා පැත්තෙන් 10ක් නෙමෙයි එන්නේ. පැයවලින් එකක් පැයක් කියන්නේ පැය කියන්නේ මිනිත්තු 60ක් 60න් බිඳුව පැත්තකින් දාන බිඳුවෙන් බිඳුවෙන් පැත්ත ඉවරයිනේ එනවා 6යි 6යි 1යි 7යි 7න් 3ක් 4යි දැක්කද 1න් 3ක් බැයි හැපැත්තෙන් ගන්න එතකොට එන්නේ 6ක් 6යි 1යි 7යි 7න් 3ක් 4යි දැන් මෙතන දිනේ 9යි 9න් 3ක් 6යි 6යි මිනිත්තු 40 හරිද 6යි 40 6යි 40. ඊළඟට බලමු. බිඳුවෙන් 5ක් බෑ. ඔන්න ගන්නවා. එතකොට 10ෙන් 5ක් 5යි.
දැන් මෙතන තියෙන්නේ 4යි 4න් 5ක් බෑ. එහා පැත්තෙන් ගියනවා. කියන්නේ 6ක්. 6යි 4යි 10යි. 10න් 5 5යි. 10න් 5 5යි. දැන් මෙතන තියෙන්නේ 7යි 7න් 4ක් 3යි. එහෙනම් ඔන්න ඒවා පිළිතුර 3යි 55ක්. 3යි මිනිත්තු 55ක්. දැන් පැහැදිලිද? එකතු කිරීමේදී සහ අඩු කිරීමේදී මෙන්න මේ පැය පැත්තේ සහ මිනිත්තු පැත්තේ ගනුදෙනු හුවමාරුව හොඳට මතක තියාගන්න ඕනේ. එක පැටලෙනවා නම් නැවත ඉගෙන ගන්න නැවත හොයන්න නැවත අධ්‍යයනය කරන්න අම්මගෙන් තාත්තගෙන් අහන්න පාසලට ගිහම ගුරුතුමාගෙන් අහන්න අහලා මේක නිරවුල් කරගන්න මේ පැය පැත්ත මිනිත්තු පැත්ත අතරේ හුවමාරුව නිරවුල් කරගත්තේ නැත්නම් අපට පිළිතුරු වරදින්න ඉඩ තියෙනවා දැන් පැහැදිලිනේ හරි ඔන්න ඊළඟට වැදගත් දෙයක් තියෙනවා අද අපි මේකෙදි කාරණා දෙකක් කතා කරනවා එකක් තමයි කිසියම් ක්‍රියාවක් කරන්න ගතවන කාලය මේ සටහන මම දුන්නේ පුතාලාට මේක ලියලා මතක තියාගන්න. දැන් පෙරවරු 8:30ට ආරම්භ කළ ශ්‍රමදාන වැඩසටහනක් පෙරවරු 11:30ට අවසන් වී ශ්‍රමදානයේ කොපමණ වේලාවක් පවත්වා තිබේ. ගතවන කාලය හොයන්න මතක තියාගන්න අපට පුළුවන් පොතේ අවසන් කළ වේලාව. මොන පුතාලාට මේ සටහන දිනනවා අපේ සමාන ධර්ම පත්‍ර පන්තියේ අවසන් කළ වේලාව අවසන් කළ වේලාව ඒකෙන් අපි අඩු කරනවා මොකද්ද ආරම්භ කළ වේලාව දැක්කද පුතාලා අවසන් කළ වේලාවෙන් ආරම්භ කළ වේලාව අඩු කරනවා. එතකොට අපිට ලැබෙනවා මොකක්ද? ගත වූ කාලය. අවසන් කළ වේලාවෙන් ආරම්භ කළ වේලාව අඩු කළොත් අපිට ලැබෙනවා ගත වූ කාලය. දැන් මේක ලියාගත්තාම මේ ප්‍රශ්නේ උත්තරේ ඔය කියන කාරණාවට එකතු කළාම අපිට බලන්නට පුළුවන්. පෙරවරු 8:30 තමයි ආරම්භ වෙන්නේ අවසන් වෙන්නේ 11:30. එහෙනම් අපි මොකද කරන්නේ? 11:30 8:30 අඩු කරමු නේ. හරි. ඔන්න බලන්න එහෙනම් 11:30 අඩු කරන ආරම්භ කළ වේලාව 8:30. 8:30. දැන් මොකද කරන්නේ අපි අඩු කරමු. අඩු කරන එකයි කරන්නේ. බිඳුවෙන් බිඳුවක් බිඳුවයි තුනෙන් තුනක් බිඳුව. පැහැදිලිද? තුනෙන් තුනක් බිඳුව. එතකොට එකෙන් අටක් බෑ, 11න් අටක් තුනයි. එක්කද? එහෙනම් ගත වූ කාලය කොච්චරද? පැය තුනක්. දැන් කෙනෙකුට පුළුවන් 8යි තියෙන්නේ, 9යි තියෙ, 10යි තියෙ, 11යි තියෙ කියලා. නමුත් මේ ප්‍රශ්නයට හැම වෙලාවෙම දෙන්නේ එහෙම නිරවල්ව ඇඟිලි ගණන් කරගෙන හදන්න පුළුවන් ඒවා නොවෙන්න පුළුවන් පුතේ. තේරුණා නේද? ඒ නිසා අපි පුරුදු වෙන්න ඕන නියම ක්‍රමයටම ලියලා කටු වැඩ කරලා පිළිතුරු ලබා ගන්න. දැන් පැහැදිලිනේ අපි ගතවන කාලයේ හේවේ කොහොමද අවසන් කළ වේලාවෙන් ආරම්භ කළ වේලාව අඩු කරගන්න. ඊළඟට ඔන්න අවසන් කාලය අවසන් කළ වේලාව සේ බලන්න අවසන් කාලයේ සේ අවසන් කළ වේලාව සේ පැහැදිලිද මේක ඇත්තම කතාව මොකද්ද අවසන් කළ වේලාව සේ අවසන් කළ වේලාව අවසන් කළ වේලාව කියන්නේ කොහොමද අවසන් කළ වේලාව හොයනවා ආරම්භ කළ වේලාවට ආරම්භ කළ වේලාවට
එකතු කරනවා ගත වූ කාලය. ගත වූ කාලය. එතකොට අපිට ලැබෙන මොකද්ද? අවසන් කළ වේලාව. අවසන් කළ අවසන් කළ අවසන් කළ වේලාව. දැන් බලන්න ආරම්භ කළ වේලාව කීයද? මේ පස්සේට අනුව පස්වරු 2යි 10ට ආරම්භ වෙන උත්සවය 2යි 10යි. පැය 4යි මිනිත්තු 40ක් පවත්වා නිමා කරලා දී. එහෙනම් අපි පැය 4යි මිනිත්තු 40ක් පවත්වලා තියෙනවා. ගත වූ කාලය පැය 4යි මිනිත්තු 40. දැන් බිංදුවෙන් බිංදුවක් බිංදුවයි අපි මොකද කරන්නේ? එකතු කරන එකයි කරන්නේ. 1යි 4යි 5යි 2යි 4යි 6යි. පැහැදිලිද? 6යි මිනිත්තු 50. 6යි මිනිත්තු 50 වෙනකොට උත්සවය අවසන් වෙනවා. තේරුණාද? 6යි මිනිත්තු 50 වෙනකොට උත්සවය අවසන් වෙනවා. එතන පුතේ අපිට තව දෙයක් තිබුණා. ඒක මෙවර කලාපයට ඇතුළත් කරේ නැහැ. දැන් අපි ආරම්භ කළ වේලාව හෙව්වා, අවසන් කළ වේලාව හෙව්වා. ඊළඟට ගත වූ කාලය මම බලන්න අපි ඉස්සරලේ මොකද්ද? ගත වූ කාලය. ඔව්. එහෙනම් අපි හොයන ආරම්භ කළ වේලාව. ආරම්භ කළ වේලාව හොයන්නේ කොහොමද? ආරම්භ කළ වේලාව හොයන්නේ පුතේ මේ විදිහමයි. අවසන් කළ වේලාවෙන් ගත වූ කාලය අඩු කරනවා. අවසන් කළ වේලාවෙන් ගත වූ කාලය අඩු කරනවා. ආරම්භ කළ වේලාව ලැබෙනවා. නිකන් මොන දැන් පුතා මේක දැක්කනි. අපි මේ වෙනුවට බලමු. අවසන් කළ වේලාව මේක 6යි 50. අපි වෙනම තැනක ලියලා බලමු. මොන අවසන් කළ වේලාව 6යි 50. එකෙන් අඩු කරනවා ගත වූ කාලය 4යි 40. බලන්න බිඳුවයි බිඳුවයි බිඳුවෙන් බිඳුවම් බිඳුවයි 5න් 4ක් 1යි 6න් 4ක් 2යි 2යි 10 ලැබුණා. මොකද ඒකේ ආරම්භ කළ වේලාව දීලා තිබුණානේ අපට. ඕකමයි පුතේ. මොකද අපි කරන්නේ අවසන් කළ වේලාවෙන් ගත වූ කාලය අඩු කරනවා. අවසන් කළ වේලාවෙන් ගත වූ කාලය අඩු කළාම අපට ආරම්භ කළ වේලාව හොයන්න පුළුවන් වෙනවා. මේ ඉතාම වැදගත් දෙයක්. හොඳයි. ඔන්න එහෙනම් ඔය ටික පුතාල හොඳට මතක තියාගන්න. එතනදී පුතාලට පිළිතුරු ලියන්නත් පුළුවන්. උත්සවය අවසන් වූයේ කීයටද? පස්වරු 6යි මිනිත්තු 50. පස්වරු 6යි 50. ඒ වගේ තියන්න පුළුවන්. හරි. ඒත් එකම පොතේ අපි ඊළඟට කතා කරනවා රචනා මාතෘකා අංක 5. මහන්සි නෑ නේද? එහෙනම් අපි ඒකත් ඉවර කළොත් හිටියාම හරි. රචනා මාතෘකා අංක 5. සූදානන්ද පුතාලා රචනා මාතෘකා අංක 5. අපි බලමු මොකද මාතෘකාව කියන්නේ. අපේ සමරණ පණිවිඩයේ පස්වෙනි රචනා මාතෘකාව මේ. පස්වෙනි රචනා මාතෘකාව. හොඳට බලන්න. සාර්ථක වාක්‍ය තුනක් ලියන්න. නැත්නම් සාර්ථක රචනයක් ලියන්න. ඉතාම වැදගත් දේ තමයි පුතේ අපි මේ මාතෘකාව හොඳින් කියවා ගැනීම. මාතෘකාව හොඳින් කියවා ගන්න තරමට අපට ලස්සන රචනයක් ලියන්න පුළුවන්.
අපි කතා කරලා තියෙන ඕන තරම් රචනයක් ලියද්දී කරුණු එකතු කරගන්න කොහොමද අපි සැලකිලිමත් වෙන්නේ මහන්සි වෙන්නේ කොහොමද හිතන්න ඕන හොඳට කල්පනා කරන්න ඕන ඒ වගේම අපිට හොඳ මතක ශක්තියක් තියෙනවා නම් ඒ වැඩෙන් තවත් ලේසි වෙනවා දැන් අපි බලමු මේවර අපිට තියෙන මාතෘකාව මොකක්ද බක් මාසය හා වෙසක් මාසය මෙරට පරිසරය චමත්කාර ජනක ලෙස සශ්‍රීකවත් ඔප්නෙන් වෙන කාලෙක ඔප්නෙන් වෙනවා කියන එක වැඩි දියුණු වෙන කියන එක පරිසරයේ පමණක් නොව මිනිසුන්ගේද නැවුම් උද්‍යෝගිමත් බවක් මේ කාලයේදී විශේෂයෙන් ප්‍රදර්ශනය වේ පරිසරයත් අලුත් වෙනවා ලස්සන වෙනවා හැඩ වෙනවා මිනිස්සුත් එහෙම වෙනවා ඉතින් අපිට කියන්නේ අවුරුදු සමයේ පරිසරයේ දැකිය හැකි අපූර්ව වෙනස්කම් යන මාතෘකාව පිළිබඳ නිර්මාණාත්මක වැඩසටහනක් ලියන්න දැන් එතකොට පුතේ හොඳට බලන්න අපි මොනවද ලියන්නේ අවුරුද්ද කිව්වොත් අපිට බොහෝ දේවල් මතක් වෙනවා නමුත් ඊට වැදගත් දෙයක් තමයි අවුරුදු සමයේ අවුරුදු සමයේ බලන්න එහෙනම් අවුරුදු සමයේ කියන එක එකක් අවුරුදු සමයේ අවුරුදු සමයේ අපූර්ව වෙනස්කම් අවුරුදු සමයේ අපූර්ව වෙනස්කම් ඇද්ද එහෙම හොඳයිද අවුරුදු සමයේ අපූර්ව වෙනස්කම් වැදගත්ම දේ මොකක්ද වැදගත්ම දේ තමයි මොකක්ද පරිසරයේ දැකිය හැකි පරිසරයේ දැකිය ඒක තමයි වැදගත්. හරි පුතාලට පේන එක ටිකක් අඳුරුනාද බලන්න. පරිසරයේ දැකිය හැකි. හරිද? පරිසරයේ දැකිය හැකි අපූර්ව වෙනස්කම් තමයි අපි ලියන්න ඕනේ. පැහැදිලිද? හරි. එහෙමනම් අපි ඉස්සර වෙලාම කරමු. අවුරුදු සමයේ පරිසරයේ දැකිය හැකි අපූර්ව වෙනස්කම් මොනවා? ඒක අපි අපේ කටසටහන් පොලේ වෙනම සටහන් කරගන්න ඕනේ. බලන්න. එකක් තමයි එරවතු ගස්වල මල් පිපෙනවා. අනිත් ගස්වල සියල්ල දළු දාලා කොළ දළු දාලා මල් පිපිලා ගෙඩි පලහටගෙන තියෙනවා. එතකොට බලන්න අපි ලියන්නේ මොනවද? අවුරුදු සමයේ පරිසර දෙකේ අපූර්ව වෙනස්කම්. කියන්නේ ලස්සන හොඳ ලස්සන වෙනස්කම්. අපිට ලියන්න පුළුවන් නේද මෙන්න මෙහෙම. කොහොමද? ඔන්න බලන්න අපිට ලියන්න පුළුවන් මේ මම මේ කටු සටහනක් ඇරලා දෙන්නේ පුතාලත් වෙනම ලියාගෙන පුතාලගේ රචනයත් එක්ක සංසන්දනය කර බලන්න අවුරුදු උදාවන බව පෙන්වන අවුරුදු උදාවන බව පෙන්වන අංගවල කියලා ගන්නත් පුළුවන් මෙතන අංගවල අවුරුදු උදාවන බව පෙන්වන එරබදු එරබදු ගස් නැර රතුපාට මං පුතාලට කියලා දෙනවා ලස්සන වචන පාවිච්චි කරන්න. මම නේද රතුපාට කියලා ලියනද මම නේද රත් වර්ණ. රත් වර්ණ අවුරුදු උදාවන බව පෙන්වන එරබදු ගස් රත් වර්ණ මරින් සරසේ අවුරුදු උදාවන බව පෙන්වන එරබදු ගස් ප්‍රප්ත වර්ණ මලින් සරසේ අපිට මේ ඊට වඩා අදහස් ගන්න පුළුවන් රතු පැහැ නැත්නම් රතු පැහැ රතු පැහැ වස්ත්‍රයකින් වසා දැමුවා කියන්නේ එතන රතු පැහැ වස්ත්‍රය හැඳගත් කලක පරිද්දෙන් අර මලින් සරසේ ඒව යොදන්න පුළුවන් දැන් පැහැදිලිද හරි ඔන්න එකක් ඊළඟට
සෑම ගසක්ම සෑම ගසක්ම සෑම ගසක්ම මල්පල හටගෙන සෑම ගසක්ම මල්පල හටගෙන අවුරුද්දට සෑම ගසක්ම මල්පල හටගෙන අවුරුද්දට සූදානම් වන බව පාට පාට කියලා ලියන්නයි මම හැදුවේ. නමුත් මම වෙන වචනයක් පාවිච්චි කරනවා. විවිධ වර්ණ නැත්නම් පුතේ ඊටත් වඩා හොඳයි මෙතන විවිධ වර්ණ කියලා ගන්නවටත් වඩා මම කියන්නේ කලු කුහුලන් ගැන හොඳද? සෑම ගසක්ම මල්පල හටගෙන අවුරුද්දට සූදානම් වන බව රතු කහ පැහැති පැහැති කියන එක පැහැති කජු කුහුල සෑම ගසක්ම මල් පල හටගෙන අවුරුද්දට සූදානම් වන බව රතු කහ පැහැති කජු පුහුලන් ගස් කියා පාය. සෑම ගසක්ම මල් පල හටගෙන අවුරුද්දට සූදානම් වන බව රතු කොමා තියෙනවා රතු කහ පැහැති කජු පුහුලන් කජු පුහුලන් ආයෙත් ඔන්න බලන්න මේවා අපි නැවත නිරවුල් කර තමයි ලියන්නේ. කජු පුහුලන් ගස් කියාපායි. මොකද අපි විශේෂයෙන්ම එරඹුදු ගස් කියන එරඹුදු මල් ගැන කිව්වා. මොකද ඒක අවුරුද්ද සංකේතයක්. ඊළඟට අපි කිව්වා විවිධ මේ හැම ගහක්ම ගස් මේ මල් පල වලින් හටගෙන තියෙන. ඒ උදාහරණය තමයි කජු පුහුලන්. ඒ වගේ ජම්බු නේද දියෝල් උඩා පළතුරු වර්ග. ඊළඟට සත්තුන්ගේ පැත්ත එක. දැන් අපි කියන්නේ පරිසරය. දැන් ගෙවල් සුද්ධ කරන ඒවා හරි ඊළඟට කෑම කැවිලි පෙවිලි හදන වෙලාව කිසි දෙයක් මේකට අදාළ වෙන්නේ නැහැ. හරි නේද? ඒක වෙන මහණ එකක්. හරි. දැන් අපි එහෙනම් ඊළඟ මොකද කරන්නේ? සතුන්ගේ වෙනස. තේරුණා නේද? මොහොතෙන් මොහොත මොහොතින් මොහොත මොහොතින් මොහොත මිහිරි මොහොතින් මොහොත මිහිරි නද පතුල මොහොතින් මෙතන තව එකක් කියන මොතේ මොහොතින් මොහත දැක්කද කටු වැඩ කරන එකේ තේරුම මොහොතින් මොහත මිහිරි නද පතුරන මොහොතින් මොහත මිහිරි නද පතුරන කෝලා අවුරුදු
පාරිසරික කියන්නේ පරිසරය කොහොමද අවුරුදු සමය නැත්නම් පරිසරය කියලා කියනවා අපි මම යන පිළිල ගැබුවා පරිසරයේ අවුරුදු සමයේ පරිසරයේ අවුරුදු සමයේ මෙතන සමයේ අවුරුදු සමයේ පරිසරයේ අපූර්වත්වය අවුරුදු සමයේ අපූර්වත්වය දක්වයි අපූර්වත්වය දක්වයි නැත්නම් පෙන්වයි සංකේතවත් කරයි එහෙම ලියන්න පුළුවන් තේරුණා නේද මොහොතින් මොහත මිහිරි ලද පතුරන කොවුලා අවුරුදු සමයේ පරිසරයේ අපූර්වත්වය දක්වයි නැත්නම් පෙන්වයි නිරූපණය කරයි විසිතුරු කරයි ලියන්න පුළුවන් දැන් සෑහලි ඉන්නේ කටු වැඩ මම හැම වෙලාවෙම කියන්නේ දැන් පුතාලා ඔය කටු වැඩේ සටහන් කරගෙන ඒක බලාගෙන තමයි රචනයේ නියමිත තැන පිටපත් කරන්නේ තේරුණා නේද ඒක හැම වෙලාවෙම මතක තියාගන්න විභාගේ වෙලාවෙත් ඒක තමයි එතකොට කටු වැඩ කරලා ලියලා ඒක පිටපත් කරගෙන තමයි අපි රචනයේ නියමිත තැන ලියන්නේ පැහැදිලිද හරි හොඳයි එහෙමනම් ඔන්න අදට අපි කතා කරපු ගන්තේ කාලේ පාඩමත් සමනල පන්හිඳ රචනා අතිරේකයේ පස්වෙනි රචනා මාතෘකාවක් කතා කළා පුතා රචනයේ නැවත වතාවක් ලියන්න කටු වැඩේ පාවිච්චියට ගන්න මගේ අදහස් තව වැඩි කරලා ලස්සන වාක්‍ය නිර්මාණය කරන්න අපි මීළඟ සමනල ධර්ම පත්‍ර පන්ති දවසේදී ඊළඟ පාඩමට යමු යමු සතුටින් ඉන්න පරිස්සමෙන් ඉන්න හැම දිනාටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා ආයුබෝවන්.